නැද්ද? දුකයිනේ. එහෙනම් මේ ලෝකේ දුකේ පිහිටලා තියෙන්නේ මොකේද? දුක්ඛෝ ලෝකෝ පතිට්ඨිතෝ. මේ ලෝකේ දුක් ගොඩක්. ඔය ශරීරයක් දුක් ගොඩක්, මගේ ශරීරයක් දුක් ගොඩක්. හරි, ඒකනේ බුදුහාමුදුරුවෝ අවසානයේ දේශනා කළේ ධම්සභ සූත්‍රයේදී ජාති ජරා මරණ ශෝක. ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස දුක්ඛ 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 දෝමනස්ස උපායාස සම්භවಂತಿ. එහෙමයි. ඒ නිසා මේ ඇති කල්හි සසුනේ මොකද වෙන්නේ? මේක ඇති වෙන්නේ. මේක නැති වුණා නම් මේක නෑ. නේද? නැත්තම් නෑ. නැත්තම් නෑ. ඒක නිසා පටිච්චසමුප්පාදය කියන එක ඒකාන්තයි. එහෙනම් බුදුහාමුදුරුවෝ ධම්සභ සූත්‍රයේදී පටිච්චසමුප්පාදය දේශනා කළා. අසිතී හාමුදුරුවෝ දේශනා කළේ කාටද? ස්වාමීනි, ඔබ බොහොම ලස්සන කෙනෙක්. සූත්‍රයේදී එහෙමයි. ඔබ වහන්සේගේ ගමන හරි සංසුන්යි. මට කියන්න ස්වාමීනි.